කමර්ෂල් බැංකුවේ පව බෝනස් එකේ මනි සේවිංස් කරන්න. ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ ජයග්‍රහණය තහවුරු කිරීම වෙනුවෙන් මිනුවන්ගොඩ ප්‍රදේශයේ පුළුවන් ශ්‍රී ලංකා ජන රැලියක් පැවැත්වුණා. මේ රට 2022 මහා අවුලකට පත් වුණා. කවුරුත් ආණ්ඩුව බාර ගන්න හිටියේ නැහැ. විපක්ෂ නායකතුමා දිව්වා. අනුර දිසානායක මහත්මයා හොයා ගන්නටත් බැරි වුණා. දැන් මේක බාර අරගෙන මම මේ සියල්ලම විසඳුවෙන් පස්සේ ඇවිල්ලා කියන මටත් දැන් chance එකක් දෙන්න. සැප්තැම්බර් 21 වෙනිදා ඔබේ අනාගතය මේ අයට දෙන්න යනවද? බන්දේසිය දාලා දීලා ඔබේ අනාගතය නැති කරගන්නවද? ආපහු ලෑස්ති දේ යුගයට යන්න chance එක දීලා තමන්ගේ අනාගතය නැති කරගන්න එපා. මේ අවුරුදු දෙකේ ලෝකයේ රටවල් අතර වැඩිම වේගයෙන්ම මේ වගේ ස්ථාවරභාවයක් ඇතිුණේ රට ලංකාව ඉතිරි අවුරුදු 5 යමු ආර්ථිකය හදමු ඒ වරම තමයි මං ඉල්ලන්නේ අපි දිනනවා මේ අතර දෙල්ගොඩ ප්‍රදේශයේදීද පුළුවන් ශ්‍රී ලංකා ජන රැලියක් පැවැත්තුනේ ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ ප්‍රධානත්වයෙන් එන අවුරුද්දේදී ජීවන බර තවත් සැහැල්ලු කළා ඕමනා මට්ටමට අපි එනවා කියලා කියන්න කැමතියි. තාම අවුරුදු 5ක් 6ක් 7ක් යනවා. ග්‍රීසි අවුරුදු 10ක් ගියා. මම බලන්නේ අවුරුදු 3න් කරා. වෙන ඒවා ගැන හිතන්න එපා. පොහොට්ටුවයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සමහර අය 99න් බේරුනේ 2022. මේ අතර දකුණු ආසියාවේ දෙවන්තම වාහන එකලස් කිරීමේ කර්මාන්ත ශාලාව ජනාධිපති රනිල් වික්‍රමසිංහ අතින් විවෘත කෙරුණා. මේ සඳහා වැය කර ඇති මුදල ඇමරිකානු ඩොලර් මිලියන 27ක්. මෙම කර්මාන්ත ශාලාවේ එකලස් කරන ලද පළමු වාහනය වන ආසන 15ක මගී වෑන් රථය මේ මාස අවසානයේ වෙළඳපොළට නිකුත් කිරීමට අපේක්ෂිතයි. අපි 2015 මේක අනුමත කළේ. එදා ඉඳන් ඒකට විරුද්ධව විශාල ව්‍යාපාර ගියා. පරීක්ෂණ පැවැත්තුවා. පාර්ලිමේන්තුවේ ප්‍රශ්න කරා. අන්තිමට 2019 පටන් ගන්න තිබුණේ මේ ව්‍යාකෘතිය කොවිඩ් වලටත් ආර්ථිකය කඩා වැටීමටත් අසු වුණා. ඒත් මම ජනාධිපතිවම තීරණය කරා තියෙන ව්‍යාකෘති සියල්ලම ක්‍රියාත්මක කරන්න. ඒ නිසා අවුරුදු එකහමාරක් යන්නට පෙර අද වෙස්ටර්න් ඔටෝමොබයිල් සමාගමේ වැඩ කටයුතු ආරම්භ වෙලා තියෙනවා. මේ කර්මාන්ත ශාලාවට වර්ෂයකට වාහන 50,000ක් නිෂ්පාදනය කරන්න පුළුවන්. ඒකේ බලාපොරොත්තුව මේ ලංකාවෙන් එන මේ වාහන අපනයනය කරන්න. අපේ අපනයන ආර්ථිකයේ කොටසක් ඇති. රටේ ලෝකෙ සිදුවෙන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.